අයිබෝන් හැම දෙයක්ම සමබර කරන්න ඒ වගේම හැම දෙයක්ම ප්‍රමිතිකරණය කරන්න ක්‍රමයක් තියෙනවා. ඒ වගේම ජීවිතය කියන්නේ එහෙම තමයි. ජීවිතයට බොහෝ දේවල් අවශ්‍යයි. ඒ අවශ්‍ය දේවල් අවශ්‍ය විදිහට තමයි එකතු කරගන්නට ඕන. ඒ නිසා හැම දෙයක්ම සමබරව කියන තරහ දේවල් ස්ථාන තමයි අද දවසේ අපි ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. අද මේ තරහදී වැඩසටහනේ වෙනසක් තියෙනවා. ඒ තමයි අපි රට පිළිගත් එක එක චරිතයන් මේ තැනට ගෙනල්ලා ඔවුන් එක්ක අපි බොහෝ දේවල් කතා කරනවා. මම අද දවසේ ආරාධනා කරේ ජීවිතයේ සමබරතාවය ඇති කරගන්න, ඒ වගේම තමන් කරන වෘත්තියට සාර්ථකත්වයක් ඇති කරගන්න කොයි විදිහටද කටයුතු කරන්න ඕන කියලා ඒ පිළිබඳව කතා කරන්න තමයි අද දවසේ අද මා කාලෙ වෙන් කළේ. ඒ සඳහා මම ආරාධනා කරා විශේෂිත කෙනෙකුට. ඔහු හඳුන්වන්න ගියාපම ඔහු මාධ්‍යවේදී. ඒ විතරක් නෙමෙයි මේ රටට බොහෝ නිර්මාණශීලී පුද්ගලයන් බිහි කරන්නට දායකත්ව ලබා දුන්න කෙනෙක්. ඒ වගේම මේ වෙනකොට ඒ නිර්මාණශීලී තාරුණ්‍යයට උපදෙස් ලබා දෙමින් ඒ වගේම පුහුණු වැඩමුළු බොහොමයක්ම ලංකාවේ පවත්වන කෙනෙකුට තමයි අද දවසේ මම ආරාධනා කරේ මේ වැඩසටහනට. මානව හැකියාව පුහුණු උපදේශකවරයෙක් වශයෙන් කටයුතු කරන ඒ වගේම AIA රක්ෂණ සමාගමේ සහකාර අධ්‍යක්ෂකවරයෙක් විදිහට කටයුතු කරන අපේ හිතවත් මාධ්‍යවේදියෙක් විදිහට මා හඳුනාගත්ත දිමුතුරුවන් පියසේන මහතා තමයි අද අපිත් එක්ක එකතු වෙන්නේ. ආයිබෝන් ඔබට. ආයිබෝන් රෝහිත. අද අපි දෙවිත් මත කතා කරන්න සූදානම් වෙන්නේ ටිකක් වෙනස් කතාවක්. ඒ තමයි වෘත්තීය සාර්ථකත්වය සඳහා ආකල්ප. ආකල්ප වෙනසක් තුල කොහොමද මේ දේ කරන්න කියලා අපි දැනගන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් ඒ නිසා මම කොහොමද තමන්ගේ රැකියාව ගැන හිතන ඒ වගේම තමන්ගේ රැකියාව කරන කෙනෙක් කොහොමද තමන්ගේ මේ ආකල්ප වෙනස් කරගන්නේ කියලා තමයි අපි කතා කරන්නේ. මේකට අපි කොහොමද ආරම්භයක් ගන්නෙ? මට හිතුණා රෝහිත මහත්මයා හොඳම තැන මේ වෘත්තියක් සොයා ගැනීම සම්බන්ධ කියලා. මොකද අපි දැන් ජීවිතේ කසාදයක් බැඳලා පස්සේ ඒ කසාද ඉස්සරහට යනවා වගේ වෙන වෘත්තිය. අනිවාර්යයෙන්. ඒතකොට වෘත්තියත් එතකොට සොයා ගන්න තැන හරි ප්‍රබලයි. ඒ නිසා එතන ගැන මුලින්ම කතා කරොත් හොඳයි කියලා හිතනවා. හරි. එහෙමනම් අපි අදහස් කරනවා මෙහෙම. කොහොමද තමන්ගේ හැකියාව තියෙන පැත්ත හොයාගන්නේ? එහෙම නැත්නම් වෘත්තියක් තමන්ට ගැළපෙන විදිහට හොයාගන්න කියලා අපි හොයන්න ගමු. ඉතින් ඔබතුමාට තමයි අවස්ථාව තියෙන්නේ කොහොමද කෙනෙක් තමන්ගේ හැකියාව හොයාගන්නේ? ඒකෙදි මම හිතනවා වටින ලස්සන පරණ කතාවක් තියෙන වෘත්තියට අදාළ නැති. ඒක හැබැයි මෙතෙන් හොඳට ගැලපෙනවා. මම ඒක කිව්වොත් නස්රුදීන් ගැන අපි අහලා තියෙනවා. නස්රුදීන් එක කාලයක් ඒ රටේ නඩුකාරයා වුණා. ඉතින් නඩුකාරයා වුණාම එයාගේ පළවෙනි නඩුව යනවා. ඒ වෙලාවේදී නස්රුදීන් මේ නඩුවට දැන් ඔන නඩුකාරයා හැටියට මුණ දෙනකොට විත්තියේ කට්ටිය කතා කරන්න කලින් මුලින්ම පැමිණිල්ලට අවස්ථාව දෙනවනේ. ඉතින් පැමිණිල්ලේ නීතිඥයා කතා කරනවා. එයා කොච්චර දක්ෂ විදිහට කතා කරාද කිව්වොත් රෝහිත මහත්මයා නසුදීන් ගල් ගහිලා බලාගෙන හිටියා. බලාගෙන ඉඳලා මේ කතාව ඉවරනකොටම කිව්වා ඔබ හරි කියලා. දැන් විත්තිය කලබල වුණා. ඒ දැන් තමන් කතා කරගෙන ඊට පස්සේ විත්තිය කතා කරා. ඒතකොට නසුදීන් ඒකත් ගල් ගහිලා බලාගෙන හිටියේ. ඒතර හරි ලස්සනයි. බලාගෙන ඉඳලා ඉවරච්ච ගමන් ඔබ හරි කියලා. දැන් සභාව වඩන සංසුල් දැන් පැමිණිලියටත් හරි කිව්වා විත්තියටත් හරි කිව්වා. සභාවේ ඉන්න කෙනෙක් ඉමින් අත උසල නැගිටලා කිව්වා මේ ස්වාමීනි දෙකම හරියන්න බෑ නේද කියලා. ඒතකොට නස්රුදීන් කිව්වා ඔබ හරි කියලා. ඉතින් මේක මේ නිකන් වීරු කතාවක් නේ. හැබැයි මේ හාස්‍යජනක කතාව වෘත්තියට අදාළයි. ඒ කියන්නේ ඒක නීතියට හාස්‍යජනක වුණාට වෘත්තීමේ සංවර්ධනය කරන ක්ෂේත්‍රය ගත්තොත් එක හරි දෙයක් නැහැ රෝහිත. දැන් ඔබතුමාට මේ වෘත්තිය හරියටම හරි. හරි සතුටින් කරනවා නේ? අනිවාර්යයෙන්. සතුටින් කරනවා. ඒ වගේම අපි මේ වැඩසටහන පටිගත කරන තවත් මහත්මයෙක් ඉන්න එතුමාට ඒක හරියටම හරියති. සතුටින් කරනවා ඇති. ඒ වගේම තවත් කෙනෙක් මේට කොහෙත්ම අදාළ නැති ක්ෂේත්‍රයක සාර්ථක වෙනවා ඇති. ඒතකොට අපිට පේන දේ තමයි එක හරි දෙයක් නෑ වෘත්තියක් සම්බන්ධයෙන්. හැබැයි ඔබට හරි දෙයක් තියෙනවා. මට හරි දෙයක් තියෙනවා. අන්න Tamanට හරි දේ සොයා ගැනීම කියන තමයි මම හිතන්නේ වැදගත්ම දේ වෘත්තීය ක්ෂේත්‍රයකදී මේ පොදුවේ හරි දෙයක් හොයන්න යන්නේ නැතුව Tamanට හරි දේ සොයාගන්නේ කොහොමද? අද දවසේ අපි මෙන්න මෙතනින් පටන් ගමු. කොහොමද පුද්ගලයෙක් Tamanට ගැළපෙන
තමන් දක්ෂ, තමන් ආදරය කරන, තමන් ආස කරන වෘත්තිය හොයාගන්නේ කියන එක තමයි ප්‍රධාන ගැටලුව. කොහොමද ඇත්තට මෙහෙම කෙනෙක් හොයාගන්නේ දියුතු මහත්තයා? මට හිතෙනවා පළවෙනිට මේක හොයාගන්න වැදගත්ම දේ මේ තමන් උසවා ගැනීම කියලා. ඔබතුමත් එකඟ වෙයි. දැන් අපිට සාමාන්‍යයෙන් ඕකේ අනිත් පැත්තට යන්නේ. සාමාන්‍ය අපේ වෘත්තීන් වලට යන අය ගොඩක් බලන්නේ පත්තරේ මොනවද නැත්නම් টপ ජොබ්ස් වල මොනවද තියෙන දේවල් කියලා බල එළිය හොයන එක තමයි අංක 1ට කරන්නේ. මම යෝජනා කරන්නේ එළිය හොයන එක අංක 2ට කරන්න. ඒ කියන්නේ ඉස්සෙල්ලා අංක 1 තමන්ව හොයා ගැනීම, තමන්ගේ කාරණා කීපයක් හොයාගන්න තියෙන එකක්. පෞරුෂය, දක්ෂතාවයන්, ප්‍රියතාවයන්, ඒ වගේම ජීවන ඉලක්ක. ඒ ಜಾති 4 හොයාගත්තාම ඒ හොයාගන්න දෙයට එළිය මොනවද තියෙන්නේ කියලා ඊට පස්සේ මැච් කරලා බලන්න පුළුවන්. එළිය ඉස්සෙල්ලා හොයලා අපි ඒ අනුව කොහේ හරි ගිහිල්ලා රස්සාව පටන් ගත්තොත් රස්සාව කරන්න පුළුවන්. එච්චර සතුටක් නැති වෙයි. දැන් සතුට තියෙන දෙයක් කරන්න නම් ඉස්සෙල්ලා ඇතුළ හොයාගෙන කාරණා 4ක් එළියට යන්න පුළුවන්. එතකොට මේ දැන් මේව හොයාගන්නවා කියපුවාම දැන් කට්ටිය කියනවා මා අයියෝ කිව්වට කොහොමද අනේ කරන්න, මට තනියෙන් කරන්න බෑ, මට උදව් නෑ, මට අයියෝ මගේ දැනුම නෑ. ඒ වගේ ඍණාත්මක ආකල්ප තමයි බොහොමයම සමාජයේ තියෙන්නේ. එහෙම කෙනෙකුට කොහොමද ඔබ යෝජනා කරන්නේ තමන් හොයාගන්න පළවෙනි පියවර මෙන්න මේක කියලා? අපි ලේසි ක්‍රම ටිකක් කියමු. තමන්ට හොයාගන්න ලේසි ක්‍රම සහ ඊට එතනින් එහාට ගිහලා හදාරනවා නම් කොහොමද කියලා. ඔය කිව්වනේ රෝහිත මහත්මයා 4ක් පෞරුෂය, දක්ෂතා, ප්‍රියතාවයන්, ඒ වගේම ජීවිතයේ සිහින ඉලක්ක කියලා. ඔය 4න් මම පටන් ගන්නකොට දෙවෙනි එකෙන් ඒක ලේසි. මේ දක්ෂතාවයන් තමන් හොයාගන්නේ කොහොමද? ඇත්තටම තමන්ගේ දක්ෂතාවයන්, තමන්ගේ මේ සුවිශේෂී දක්ෂතාවයන් හොයා ගැනීම වැදගත් වෙන්නේ. අපි කියන එකට ඉංග්‍රීසියෙන් unique strengths කියලා. කියන්නේ ඕන කෙනෙක්ට දක්ෂතා තියෙන්න පුළුවන්. හැබැයි තමන්ගේ සුවිශේෂී මේවා ටික හොයාගත්තොත් පහසුයි. සුවිශේෂී මේවා හොයාගන්න ක්‍රම දෙකක් කියන්න පුළුවන්. එකක් ඕන කෙනෙක්ට ගෙදර ඉඳන් ඕන මේක බලන් ඉන්න දරුවෙකුට කරන්න පුළුවන්. එහෙම නැත්නම් අම්මා කෙනෙකුට තමන්ගේ දරුවන් කියලා දෙන්න පුළුවන්. ඔය වෘත්තියක ඉන්න කෙනෙක් නම් ඔබට දැන් හිටියට තමන්ගේ අනාගතය ගැන හිතලා මේක කරන්න පුළුවන්. ඒ සරල එක ක්‍රමයක් තමයි කවදා හෝ කවුරු හෝ ඔබට හොඳයි කිව්ව අවස්ථා මතක් කරලා බලනවා. ඒ කියන්නේ දැන් ඔන්න හිතන්න ඔබ මොන හරි අපි දෙන්න ටිකක් කාර් ඉඳලා දන්නවනේ රෝහිත මහත්මයා. ඔන්න ඔබතුමා මොකක් හරි වැඩක් කරගෙන ඉඳලා කවදා හරි මම කිව්වනම් රෝහිත ඔබ මේක මාර ලස්සනට කරා කියලා මම ප්‍රශංසාවක් දීපු දවසක් තියෙනවා. ඔබ කල්පනා කරලා බලනවා මට දිමුතු ප්‍රශංසාව දුන්නේ මොකටද? මට දුන්නර ප්‍රශංසාව මම කරපු මොන දෙයකටද දුන්නේ? ඔන්න ඔබේ දක්ෂතාවයක් අහු වෙනවා. දැන් මට මගේ දක්ෂතාව හොයාගන්න ඕන නම් මම ආපස්සට ගිහිල්ලා බලනවා කවදා හෝ කවුරුන් හෝ මාව අගය කරපු අවස්ථා මතක් කරලා අගය කිරීමේ මේ රසය පොඩ්ඩක් පැත්තකින් තියලා අගය කරපු කාර්යය මොකද්ද කියලා අහලා බලනවා. එතකොට අහු වෙනවා අන්න මම දක්ෂ ලෙස කරපු දේවල් Tamanට හොයාගන්න පහසුකම. ඉතින් ඕක ලේසියෙන් කරන්න පුළුවන් නේද? පැහැදිලිවම පුළුවන්. මතක් වෙනවනේ. හොඳ දේවල් කිව්වම මතක තියෙනවා. තව එකක් තියෙනවා. ඒ වගේ ලේසි ක්‍රමයක්. ඇත්තටම දක්ෂතාව අපි සුවිශේෂීව දක්ෂ දේවල් කරාම මහන්සි නෑ. ඒ කියන්නේ අපි හිතන්නකෝ දැන් මගේ වෘත්තීය ක්ෂේත්‍රයේ පුහුණුව මම ගොඩක් පුහුණු කිරීම කරනවා නැත්නම් කෝචින් කරනවා පුද්ගලයන්ට මේ අපි උපදේශන සපයනවා කියලා. දැන් ඔබ විශ්වාස කරයි මම දවස පුරා පුහුණු වීම ටිකක් කරලා පුහුණු වීම කීපයක් කරලා ඒ වගේම උපදේශන කීපයක් කරා කියමුකෝ හවස් වෙද්දි උගුරට පොඩි මහන්සියක් තියෙන්න පුළුවන්. මානසික මහන්සියක් නෑ. ඔව්. අපි ඒ දෙක වෙන් කරගත්තොත් කායික මහන්සිය මානසික මහන්සිය කියලා ඕන මිනිස්සෙකුට කායික මහන්සිය එනවා. දවසක් වැඩ කරාම කායික මහන්සියක් තියෙනවා. හැබැයි මානසික මහන්සියක් එන්නේ නැත්නම් තමන් වැඩ කරාට පස්සේ ඒ කියන්නේ ඔබ ඔබේ දක්ෂතාවයේ දෙයක් තමයි කරන්නේ. ඒ නිසා ඔබට අහන්න පුළුවන් ඔබෙන් මොනවයි යෙදුනහමද මට හිතට මහන්සියක් නැත්තේ. හිත නිකන් ඉපිලෙන ගතියක් තියෙනවා මහන්සියක් නැහැ. එහෙනම් දක්ෂතාවයක්. දැන් ළමයෙකුට අධ්‍යාපනයේ සම්බන්ධෙනුත් ඒක අහන්න පුළුවන්. මොන විෂයන් පාඩම් කරාමද මට නිකන් ඉවරුනාම හරි විනෝදයක් දැනෙන්නේ නිකන් හරි තෘප්තියක් තියෙන්නේ මොකක් කරාමද නිකන් අර තිත්ත මේ එපා වෙන දෙයක් වදයක් කියලා හිතට දැනෙන අමුතු දෙයක්. ඒක නැති වෙන්නේ මොකේදද? සතුට දැනෙන්නේ කොයි වෙලාවෙද කියලා තමයි හොයාගන්නේ. හරි. ඒතකොට ඔය සරල ක්‍රම දෙකෙන් ඔබට ඔබ දක්ෂ මොනවටද කියන එක හොයාගන්න පුළුවන් වෘත්තීය ක්ෂේත්‍රයකට අදාළව. රෝහිත මහත්මයා එතනින් එහාට පොඩ්ඩක් කියන්න. යම් විදිහකින් ඔබට එතනින් එහාට හදාරන්න ඕනේ නම් මේකට දැන් ඉන්ටර්නෙට් එක අපිට සරල දෙයක් ඉන්ටර්නෙට් එකේ ඕන තරම් ක්‍රම වෙද තියෙනවා. ඔබට වෙලා තියෙන වෙලාවක ඔබ ශිෂ්‍යයෙක් නම් නැතිනම් වෘත්තිකයෙක් නම් මේ Google ගිහිල්ලා ගහන්න multiple intelligence කියලා.
මල්ටිපල් ඉන්ටෙලිජන්ස්. ඒකේ ෆ්‍රී ටෙස්ට් තියෙනවා. මේ මල්ටිපල් ඉන්ටෙලිජන්ස් ෆ්‍රී ටෙස්ට් එකක් කරාම ඒකේ තියෙනවා මේ බහුවිධ බුද්ධි. දැන් බුද්ධීන් වර්ග 8ක් මිනිස්සුෙකුට තියෙන්න පුළුවන්. එක 1 2ක් අපිට තියෙනවා. තමන් ස්වභාවයෙන් දක්ෂ, තමන්ට ස්වභාවයෙන් පිටින් බුද්ධීන් හොයාගන්න ඕන මල්ටිපල් ඉන්ටෙලිජන්ස් කියන ටෙස්ට් එක කරන්න පුළුවන්. එහෙම නැත්නම් තව එකක් කියන්න ඔබට ඕනේ නම් ස්ට්‍රෙන්ත් ෆයින්ඩර් කියලා එකක් ගන්න. ඔබ ගිහලා නම් ටයිප් කරන්න ස්ට්‍රෙන්ත් ෆයින්ඩර් කියලා. ඒතර ඔබට ජාත්‍යන්තරයේ වගේ මේ තමන්ගේ ස්ට්‍රෙන්ත් කියන එක වෙනම නිර්වචනය කරපු ස්ට්‍රෙන්ත් 35ක් 36ක් තියෙන පුද්ගලයෙකුට තියෙන්න පුළුවන්. ඒ නිර්වචනය කරපු ස්ට්‍රෙන්ත් හොයාගන්න ඔබට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේට අමතරව තව සයිට්ස් ඇති. මම දන්න දෙකක් කිව්වේ. අර සරල ක්‍රමවලින් දක්ෂතාව හොයාගත්ත එක මදි කියලා හිතුනොත් මේවත් කරලා බලන්න ඔබට හොඳට දක්ෂතාව හොයාගන්න පුළුවන්. එතකොට මේ තමන්ගේ තියෙන දක්ෂතාවයන් ටික ලියලා ඒ වගේම තමන්ට පහසුවෙන් කරන්න පුළුවන් දේවල් ටික ලියලා වර්ගීකරණයක් කරගන්න කතාවක් තියෙනවනේ. ඒත් මේ තමන් හොයාගැනීමේ ක්‍රියාකාරකමක්ද මේ? හරියට හරි. ඔබතුමා කිව්ව එක හරිද? අපි හිතමු අපි කාරණා 4ක් කිව්වනේ මේ. දක්ෂතා, ප්‍රියතා, පෞරුෂ ස්වභාවයන් කියලා කාරණා 3 කිව්වා. ඊට පස්සේ අපි සීන ඉලක්ක ගැන කිව්වා. ඕක හරියට අර පුංචි කාලේ අපි ගණිතය ඉගෙන ගත්ත කුලක කියලා හිතමු. ඒ කියන්නේ මේ වෙන වෙනම කුලක කීපයක් තියෙනවා. ඕකේ පොදු කුලකයේ අපේ වෘත්තීය ක්ෂේත්‍ර හොයලා දෙනවා. අනිවාර්යයෙන්. එතකොට දක්ෂතා ටික හෙව්වලා ලිව්වට පස්සේ ඔන්න එතන එනවා පොඩි වර්ගීකරණයක්. ඊට පස්සේ අපි ඒ ළඟින්ම තියෙන දේ තමයි මේ අපි ප්‍රිය කරන දේවල් වලට යනවා. ඉතින් අපි සමහර දක්ෂතා ප්‍රිය කරන්නේ නැහැ. දැන් ඔබ හිතලා බලන්න ඔබට දක්ෂතා හැවුවොත් සමහර 10ක් කියන්න පුළුවන් වෙයි. ප්‍රිය කරන්නේ නැත්නම් ඔකේ 4යි 5යි. අනිවාර්යයෙන්. ඒකෙත් වඩාත්ම ප්‍රිය කරන එක තමයි කරන්න උත්සාහ කරන්නේ. හරියට. ඔන්න ඔතන තමයි මහත්මයාට තියෙන ගැටලුව. ඒ කියන්නේ දක්ෂතා බොහොමයක්ම තියෙන පුද්ගලයෙක් ගත්තාම ඒ පුද්ගලයා හැම තැනම දැනුම උකහාගෙන තියෙන්නේ. ඒ කෙනාට එක රැකියාවක්වත් එක වෘත්තියක්වත් සතුටින් කරන්න පුළුවන්කමක් නැහැ. ඇයි? ඒ කෙනා නිරණ හැම මොහොතම හිතනවා මේකට වැඩිය මට අරකට හොඳට කරන්න තිබුණා. අයියෝ මං ඒ දේ කරා නම් මේට වැඩිය හොඳයි කියලා මේ අදහස් කරන වැඩ කරන පුද්ගලයෝ මම සමාජයේ දැකලා තියෙනවා. එතකොට එහෙම වුණාම ඒ පුද්ගලයාට එක දෙයක්වත් සාර්ථක කරගන්න බැහැ. ඒ දැනුම හැම පැත්තෙම වැඩි. මේවා කෙනෙකුට මොන වගේ උපදේශයක් දෙන්න තියෙන්නේ? ඔබ කිව්වදේ ඒකේ දෙපැත්තකින් අපිට ගන්න පුළුවන්. එක කණ්ඩායමක්. ඒ කියන්නේ හැමෙන් හැමදේම පොඩ දක්ෂයි නිසා අර කිව්වගේ ફોකස් එකක් නැහැ. මේක කරද්දි මේක හොඳයි කියලා හිතනවා කරද්දි ඒක හිතන. එතකොට කොහෙවත් යන්නේ එක තැනක හිර වෙනවා. ඒක පාඩුයි. හැබැයි අපිට අනිත් පැත්තට ගන්න පුළුවන්. අපි දක්ෂතා අඳුරගත්තේ 6-7ක් තියෙනවා. හැබැයි අපි හිතනවා මේ වෘත්තීය ගමන කියන්නේ මේ අද ඉවර කරන දෙයක් හෝ හෙට ඉවර කරන දෙයක් නෙවෙයි. ඒක ගවේෂණාත්මක ඉදිරියට යන දිග ගමන. ඒ දිග ගමනේ අපි පළවෙනි අවුරුදු 5 යම් කාලයක් යම් දෙයකට වෙන්න පුළුවන්. ඊට පස්සේ තව අවුරුදු 10ක් ඊළඟ දෙයකට වෙන්න පුළුවන්. අර ඒක විකාශයක් හැටියට දකින්න එක. මම කැමති පුද්ගලික උදාහරණයක් කියන්න රෝහිත මහත්මයා. දැන් මම විශ්වවිද්‍යාලයේ ඉගෙන ගත්තේ කෘෂි විද්‍යාව. ඊට පස්සේ මම 2000 අවුරුද්දේ මුලින්ම විශ්වවිද්‍යාලයෙන් එළියට ඇවිල්ලා රැකියාවක් කරනවා. මුලින්ම ගිහින් යුනිලීවර් ආයතනයේ මැනේජ්මන්ට් ට්‍රේනින්. එතකොට මගේ ප්‍රථම රැකියාව ඒ මැනේජ්මන්ට් ට්‍රේනින් ගිහිල්ලා මාකටිං අංශ කියන්නේ බ්‍රෑන්ඩ් මැනේජර් කෙනෙක්. කියන්නේ සන්නම් කල්පනාකරුවෙක්. ඒක හරි පවර්ෆුල් රස්සාවක්. වටින රස්සාවක්. ඒකේ මම යෙදෙනකොට මට තේරෙනවා මම ඒ රස්සාවට කැමති දක්ෂයි. හැබැයි මම ඊට වැඩිය දක්ෂයි මිනිස්සු එක්ක වැඩ කරන්න, මිනිස්සු සංවර්ධනය කරන්න, ට්‍රේන් කරන්න. ඊට වැඩිය දක්ෂයි. හැබැයි අර මට තේරෙනවා මේ රැකියාව හරි බලවත්. මේක මට ගොඩක් ඉගෙන ගන්න දේවල් තියෙනවා. මේක තුල වටිනාකමක් ලැබෙනවා. ඒතකොට අපිට එනවා ජීවිතේ තේරීමක් නේ. මම අර දෙයට දක්ෂයි කියලා එකපාරට අනිත් පැත්තෙන් 360න් මාරු වෙනවද? නැත්තම් ගන්න ඕන ටික මේ වෘත්තිය තුල අරගෙන ඒක ફોකස් කරලා ඒක තුල යම් දෙයක් ගත්තට පස්සේ අදාළ ස්ථානයේදී මාරු වෙනවා. ඉතින් මම හිතනවා අපිට ලැබිච්ච උපදෙස් නිසා මේ වගේ තව අපිට උපදෙස් දෙන වැඩි හිටියා. ඒ වගේ නිසා ඉතින් හරි වෙලාවේදී ඒ මාරු කිරීම කරන්න පුළුවන්. ඒ නිසා හදිසි වෙන්න දෙයක් නැහැ නේ. ජීවිතයක් තියෙනවනේ ජීවත් වෙන්න මේ හෙට මැරෙන්නේ නැහැ නේ. මට එක කතාවක් ඔබත් එක්ක කතා කරනකොට මේ මතකට එනවා. ඒ තමයි ජීවිතයේ තීන්දුව ගන්නකොට හරි තැන ඉඳලා තීන්දුව ගන්න කියලා නිතරම ඔබ කියන කතාව. ලාභ පාඩු ගැන එච්චර හිතන්න එපා. සමහරට අද දවසේ පාඩුව විදිහට දැක්කට අනාගතයේ ඒක ලාභයක් වෙනවා කියලා විශ්වාස කරන්න කියලා ඔබ නිතරම කියනවා. ඔව් ඒ කියන්නේ ආයෝජනයක් කරන්න කියලා. ඔබ මාධ්‍ය ශාස්ත්‍රයේ ඉඳලා මාධ්‍ය ශාස්ත්‍රයේ ඉන්න අතරම ඔබ වෙනස් රැකියාවකට යනවා. ඔබත් එක්ක ඉන්න බොහෝ දෙනෙක් මාධ්‍ය ශාස්ත්‍රයේම තමයි ඉන්නේ. නමුත් ඔබ ඒ ගත්ත පියවර අද සාර්ථක කරලා තියෙනවා.
මම එතෙන්දී ආයෙත් කියන්න කැමති අර ඔක්කොම සාර්ථකයි. දැන් මාධ්‍ය ක්ෂේත්‍රයේම පූර්ණ කාලෙ හිටියව ඔබත් සාර්ථකයි. අපිත් එක්ක මාධ්‍ය ක්ෂේත්‍රයේ මම පටන් ගන්න කාලේ ඉඳලා දැන් මාධ්‍ය ක්ෂේත්‍රයේ ඉහළම තැනක ඉන්න ඔවුනුත් සාර්ථකයි. මාධ්‍යයේ පාර්ට් ටයිම් කරලා වෘත්තීමය ගමනක් කෝපරේට් සෙක්ටර් එකේ ගිය මාත් සාර්ථකයි. ඒතර කිසි තරගයක් නැහැ. ඔව්. ඒ කියන්නේ අපි හිතුවොත් අරයද සාර්ථක මෙයාද සාර්ථක කියලා අපි ආයෙත් යන්නේ වැරදි තැනකට. නස්රුදීන් තමයි මතක් කරගන්න ඕනේ. නස්රුදීන් hina වෙලා කිව්වේ ඇත්ත කතාව. ඔබත් හරි දෙන්නම හරි. මේ ලෝකේ හැමෝටම ඉඩ තියෙනවා. මගේ ඉඩ තියෙන එක විදිහකින්. ඒ මගේ ඉඩ යන එක තමයි මගේ යුතුයකම, මගේ ගවේෂණය. තව කෙනෙක් ඉඩත් එක්ක ඒකේ පටලැවිල්ලක් නැහැ. ඒ නිසා අපි හැමෝටම මේ සාර්ථකත්වයේ තියෙනවා කියලා අපිට දකින්න පුළුවන්. ජීවිතය වෙනස් විදිහකට දකින්න තමයි මේ උගන්වන්නේ. ජීවිතය වෙනස් විදිහකට ක්‍රියාත්මක කරන්න තමයි අපි මේ උගන්වන්නේ. අද දවසේ මම කැමති මේ අපිට ලැබිලා තියෙන කාලයත් එක්ක ගොඩක් දේවල් කතා කරන්න ඉඩ තිබුණාට කාලය අපිට සීමා කරන්න වෙනවා. මම කැමති කොහොමද කෙනෙක් තමන්ගේ ජීවිතයේ ඉලක්කයන් හදාගන්නේ සිහිනවලට යන්නේ කියලා කතා කරන්නේ. හැබැයි ඒ කතා කරන්න ආරම්භයක් ගන්න එකයි. දැන් තමන් හොයාගෙන ඉන්නේ ඔන්න. තමන් කවුද කියලා හොයාගෙන ඉන්නේ. දැන් එහෙම හොයාගත්ත කෙනෙක් කොතනින්ද පටන් ගන්නවද දිමුතු මහත්තයා? හොඳයි. පටන් ගන්න හොඳම තැනේ එන්ඩ් එකකින්. කෙලවරේ. අවසානයේ. අපි ඒ කියන්නේ මම කෙටි වෙලා කතා කරන්න පුළුවන් වෙලා තියෙනවා. අපි කෙටි ආරම්භයක් කරගෙන අපි නැවත අපි පටන් ගමු. ඒ කියන්නේ අපිට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි හෝඩියෙන් දෙක තුනේදී පස්සේ ශිෂ්‍යත්වය ගැන හිතන ශිෂ්‍යත්වයෙන් පස්සේ O level හිතන O level පස්සේ A level A level පස්සේ කැම්පස් හරි රස්සාවල් ඊට පස්සේ ඒ වගේ හිතන. අපි ඒක තමයි අපිට පුරුදු කරලා තියෙන්නේ. තවත් ක්‍රමයක් තියෙනවා. අපි දැන් හිතනවා අවුරුදු 75ක් 80ක් ජීවත් වෙලා මම මිය යන දවසට මම කොහොමද යන්න ඕනේ. ඒ කෙලවර හිතලා ඒ කෙලවර ඉඳලා අපි රිවයින් කරගෙන බෑක්වර්ඩ් ඇවිල්ලා ඒකට සැලැස්මක් ගහගෙන හොයාගෙන යන්න පුළුවන්. ඒ දෙවනි විදිහ වඩා සාර්ථකයි. මොකද ඒතකොට තමන්ට ඕන ජීවිතේ කලින්ම හිතේ නිර්මාණය කළා තමයි අපි ඊට පස්සේ ඒක පස්සෙන් හොයාගෙන යන්නේ. ඒ කියන්නේ ඔබ කියන්නේ ආපස්සෙ ඉඳලා එනකොට තමන් පේනවා. ඔව්. තමන්ට ඕන ඈතම තියෙන තමන්ට ඕන දේ දැකලා ඒකට පාර හදන් යන්න පුළුවන්. නැත්තම් ළඟ බල යනකොට අපිට පුළුල් පින්තූරේ මග ඇරෙන්න පුළුවන්. ඔව් මං හිතන්නේ ඒ කතාව ඇත්ත ඒ කතාව පිළිගන්නේ. එවනම් සූදානම් වෙනවා අද දවසේ මේ සොඳුරු කතා බහේ අපි තරාදිය කියන වැඩසටහනේ පළමු විරාමය අපි ලබා ගන්නට තමයි සූදානම් වෙන්නේ. විශේෂයෙන්ම මේ විරාමයෙන් පස්සේ අපි යලි කතා කරන්න සූදානම්ින් ඉන්නවා ඔබ ඊටමත් ආදරෙන් නරඹන ඒ වගේම තා උනන්දුවෙන් නරඹන මේ වැඩසටහනේ ඉදිරිය. යලි හැම දෙයක්ම සමබරව ඔබට ගේන තරාදිය වැඩසටහනත් එක්කයි ඔබ. අද අපේ කතා බහට එක් කරගත්තේ කවුරුන්ද කියලා ඔබ මට වැඩිය හොඳින් දන්නවා. ඒ තමයි මානව හැකියාව පුහුණු උපදේශකවරයෙක් වශයෙන් කටයුතු කරනවා. AIA රක්ෂක සමාගමේ සහකාර අධ්‍යක්ෂකවරයෙක් වශයෙන් කටයුතු කරන දිමුතුරුවන් පේසේන මහතා තමයි අපිත් එක්ක එකතු වෙන්නේ. ඔහු මාධ්‍යවේදියෙක්. ඒ නිසා අපට කතා කරන්න ලේසි හේතුව ඔහු දන්නවා මේ කාටද කතා කරන්න ඕන මොනවද කතා කරන්න ඕන කියලා පැහැදිලි. අපි කතා කරමින් හිටියේ දිමුතුමා තමයි සිහින සහ ඉලක්කයන් ගැන. සිහින කියන කතාව තමයි මම ඔබට යෝජනා කරේ. නමුත් සිහිනත් එක්ක ඉලක්කය කියන එක බද්ධ වෙනවා. මම හිතන්නේ අපිට ලේසි වෙයි මේ ගැන කතා කරන්න. ඔව්. කොහොමද කෙනෙක් තමන් හොයාගත්තට පස්සේ තමන්ගේ සිහිනට යන්න ඉලක්කය හදාගන්න මොකද්ද කරන්න ඕන කියලා තමයි දැන් අපි කතා කරන්නේ. අපිට එතන යොමු වෙන්න පුළුවන් මේ ලස්සන පොඩි සෙන් කතාවක් කතා කරන්න මම මේ ඔය සෙන් කතා හරි කෙටි ඒක තුල එකපාරට ඉවරයක් වෙන්නේ දැවයි කතාවුත් ඒක වටිනාකමක් තියෙනවා. එක්තරා දවසක මේ චීනයේ හිටපු මිනිස්සෙක් එයා හරි ආසයි අශ්වාරෝහකයන්ට. හැබැයි එයා අශ්වාරෝහකෙක් නෙමෙයි මොකද එයාට අශ්වයෙක් නැහැ. දවසක් එනිසා හරි ආසයි අනිත් අය දිහා බලන් ඉන්න. දවසක් එයා එළියේ ඉන්නකොට එයා දකිනවා අල්ලපු ගෙදර අශ්වාරෝහකයාගේ ගෙදර අශ්වයා පිටිපස්සේ ඉඳලා එකපාරට කඩාගෙන ඉස්සරහට එනවා. එතකොට ඒකම මේ මිනිස්සයාත් එනවා ගෙදර ඉඳලා ඇතුළේ ඉඳලා එළියට ගමනක් යන්න යන්නේ. ඉතින් මෙයා අර උනන්දුවටම ළඟට ගිහිල්ලා අහනවා අශ්වාරෝහකයාගෙන් ගමනක් යන්න වගේ නේද යන්නේ කොහෙද යන්නේ කියලා. ඊට මිනිස්සයා කියනවා මේ ආණ්ඩු ගස්වැයාගෙන්. ඒ කතාව එච්චරයි. දැන් මේ සෙන් කතාවල වගේ පොඩි දේවල් තියෙනවා. ඒක බැලුවාම ඒ කියන්නේ සරල කතාවක් මේ අපිට අදාළයි. දැන් සමහරලාට අපි හිතන්නේ අශ්වයෙක්ගේ පිටේ නැග්ගහම අපි ඕන දැන්න ගෙනියයි කියනවල. ඒ කියන්නේ ඒ අශ්වයා කියන එක සමහරට පාසල වෙන්න පුළුවන්, ආයතනයක් වෙන්න පුළුවන්. ඒ මොන හරි එක අපි හිතනවා අපි හීන ගැන හිතන්න ඕනේ නැහැ.
මේ අශ්වයා ගෙනියයි මාව කියන එක. ඒතර අශ්වයා කොහෙට හරි ගෙනියයි. නමුත් අශ්වාරෝහකයාට අදාළ පාර යන්න ඕන තැන පැහැදිලි නම් ඒ අදාළ මාවතේ අශ්වයාත් සමග ඒ ගමන යන්න පුළුවන්. ඒ නිසා තමයි මේ අර දිගු කාලින සිහිනයක් කියන එක පුද්ගලයෙකුට වැදගත් වෙන්නේ. නැතිනම් අශ්වයෙක්ට පිටේ නැංග මේ අවුරුදු කිහිපයකට අශ්වයා ගෙනියන කොහෙට හරි. ඊට පස්සේ හිතනවා ඊළඟට කොහෙටද යන්නේ කියලා. දැන් මම මෙහෙම ප්‍රශ්නයක් අහන්නම්කෝ මේ කතාවත් එක්ක මට ඇති වුණු ප්‍රශ්නයක්. සිහින ඉලක්ක කෙටි කාලීන සහ දිගු කාලීන කියලා දෙකක් තියෙනවා. ඒ දිගු කාලීන සිහිනවල ඉලක්කවල අපි වැඩ කරන්න යනකොට ඒකට කාල පරාසයක් තියෙනවා. හැබැයි කෙටි කාලීන සිහිනවලට ඉලක්කවලට කාල පරාසය අපි තමයි තීරණය කරන්නට ඕන. කෙනෙක් කොහොමද එහෙම මේ දේවල් හදාගන්නේ? හරිම සුන්දරයි. ඔබ ඒක කිව්ව එක හරිම ලස්සනයි. මම ඒක තව තහවුරු කරන්න. දැන් ඇත්තටම දැන් රෝහිත කිව්වා හරියට දැන් අපි හිතමු මේ වැඩසටහන මෙහෙම කරන එක අපි දෙන්නට කවදාවත් ප්ලෑන් කරන්න බෑ අවුරුදු 10කට කලින්. ඔව්. ඒ කියන්නේ අපිට සමහර දේවල් ජීවිතේ සැලසුම් කරලා යන්න බෑ. ඒවා වෙන්න ඉඩ අරින්න ඕනේ. සමහර දේවල් හැබැයි වෙන්න ඉඩ අරින්න අපිට ඩිරෙක්ෂනලි නැත්නම් දිශාවක් හැටියට දිගු කාලිනදී ඔළුවේ තියාගන්න පුළුවන්. ඒකට අපි කියනවා මේ දිගු කාලීනව මෙහෙවරක් ඔළුවේ තියාගන්න කියලා. සිහිනය කරන හොඳම දේ තමයි දිගු කාලීනව තමන් මෙහෙවරක් ඔළුවේ තියාගන්නවා. මෙහෙවරක් කියලා අදහස් කරන මේ මහා බරපතල දෙයක් වෙන්න ඕනේ නෑ. අපි ඒක සරලව තමන්ගේ මෙහෙවර මොකක්ද කියලා හොයාගන්න පුළුවන් කෙටි දෙයක් කියන්න. ඔබට ඕන නම් මේ වෙලාවෙම ඕන නම් ඉන්න ගමන් මේ ටීවී එක බලන ගමන් නැත්නම් ඇස් වහගෙන හරි යාල් ටීවී එකේ සවන් දෙන ගමන් හිතන්න අවුරුදු 75ක 80ක 100ක කවදාද ගිහිල්ලා ඔබේ මරණය සිද්ධ වෙනවා. නැතිනම් මගේ මරණය සිද්ධ වෙනවා. අද රෝහිත අපි අනිවාර්යයෙන්ම අපි එදාට හිතුවොත් ඒ දවසේ 4 දෙනෙක් කතා කරනවා කියලා. මරණේ දවසේ. ඒ 4 දෙනා එක්කෙනෙක් ඔබේ පවුලේ බාදරේම කරන කෙනා. අපි හිතමු දෙවනියා ඔබත් එක්ක වෘත්තීය ගමන් මගේ හිටපු කෙනා. හිටපු යාළුවෙක්. තුන්වෙනුව හොඳ යාළුවෙක් කවුරු හරි. කියන්නේ වෘත්තීය නොවන ගමේ යාළුවෙක් කවුරු හරි කෙනෙක්. හතරවෙනි අපි කියමු ওই පූජක පාර්ශවයේ කෙනෙක්ට තමන්ගේ ආගමනු. ඔව්. මේ 4 දෙනා කතා කරන්නේ ඇත්ත නම් සාමාන්‍ය මල්ලගල් ගොඩක් බොරු කියනවා. අපි එහෙම නැත්නම් හිතමු මේ කල්පිත මරණ ගෙදරදී ඇත්ත විතර නම් කතා කරන්නේ. ඔබ හොඳට හිතන්න මොහොතක් කරන් මොනවද ඔබ ගැන කියන්න ඕනේ. ඔබ ගැන ඒ අය මොනවා කිව්වොත් ඔබට සැනසෙල්ලක් තියෙන තත්වයක් ගැන හිතන්න පුළුවන්. ඒ කතා හතරේ පිටපත අද හිතන්න පුළුවන් නම් තමන්ගේ ළඟම ආදරණීය කෙනෙක් කියන කතාව, තමන්ගේ වෘත්තීය ගමන් මගේ මිතුරෙක් හෝ මිතුරියක් කියන කතාව, සමාජීය මිතුරෙක් කියන කතාව, ආධ්‍යාත්මික ජීවිතයට සම්බන්ධ කෙනෙක් කියන කතාව, තමන් ගැන දිමුතු මේ වගේ කෙනෙක් නැත්නම් රෝහිත මේ වගේ කෙනෙක් ඒ වගේ කියලා කිව්වා නම් ඒක ඇත්ත නම් කියන්නේ ඒක අද ඔබට තීරණය කරන්න පුළුවන් නම් ඒ පිටපත එච්චරයි. ඒ කියන්නේ අපේ ජීවිතේ මෙහෙවර මොකක්ද කියලා අපිට හොයාගන්න. ඒතර අපිට පැහැදිලි මගේ ජීවිතයේ අවසානයේ වෙද්දී මම ඉතුරු කරලා යන්න ඕනේ මෙන්න මේක. ඒ කියන්නේ මගේ දිගු කාලින ජීවිතයේ සිහින මම කවර පුද්ගලයෙක් වුණාද කොයි වගේ දෙයක් ලෝකෙට දුන්නාද කියන එක ඒ පිටපත තුල අන්තර්ගතයි. ඉතින් මම හිතනවා රෝහිත ඒක සරල ක්‍රමයක් දිගු කාලින ජීවිතයේ සිහින මතක් කරගන්න කෙනෙක්ට. අනිවාර්යයෙන්. එතකොට මේ දිගු කාලීන සිහිනයි කෙටි කාලීන සිහිනයි ගත්තාම කෙටි කාලීන සිහිනයක් සාමාන්‍ය කෙනෙක් නිර්මාණය කරගන්න ඕන කොතන ඉඳලාද? හරි. එතකොට ඒකට අන්න අතනින් පටන් ගන්න. ඒකයි මම කිව්වා ඉස්සෙල්ලා අග බලමු කියලා. ඔව්. එතකොට අපිට අග පැහැදිලිනේ. මං ගැන මෙහෙමයි අවසානයේදී කියවෙන්න ඕනේ. ඔව්. අවසානයේදී එහෙම කියවෙන්න ඕනේ. තව අවුරුදු ගානකින් අපි කැමතිද ගොඩක් ජීවත් වෙන්න. ඔව්. නම් අද මම ඉන්නේ දැන් මගේ වයස අවුරුදු 48යි. අපි හිතමු මම ওই කියන දේ මට ඇහෙන්න උන්ට අවුරුදු 80 වෙදි කියලා. මම පෑන් ගහන්න පුළුවන්. හරි තව 32ක් තියෙනවා. ඔව්. එහෙනම් මෙතෙන් සිට ඊළඟ පහේදී ඔය කියන දෙයට අදාළ දේ සිද්ධ වෙන්න නම් කෙටි කාලිනව ඔය දිශාවේ මට ළඟපාත පේන මගේ අලුත් වර්ධනයක් වෙන ඉලක්කය මොකක්ද? ඒක මුදල් වශයෙන්, එහෙම නැතිනම් මගේ රස්සාවේ දියුණුවක් හැටියට, සම්බන්ධතාවල දියුණුවක් හැටියට, එහෙම නැතිනම් මගේ මොන හරි තනතුරක් හැටියට, නැතිනම් ජනප්‍රියත්වයේ පැත්තේ තමන් ආස දෙයට ඒ ඉලක්කයක් දාගන්න පුළුවන්. හැබැයි ඒකේ ස්ටාර්ටින් පොයින්ට් එක එන්ඩ් එක. අවසානයේදී මෙන්න මේක ඕන නිසා තමයි මම මේ වගේ එකක් දාගන්නේ ඉන්න තැන ඉඳලා. ඇත්තටම මේක අර ධම්වලක පුරුක් වාගේ. හරියට. සම්බන්ධය ඒ විදිහටම තියෙන්න ඕන මේ වැඩේ කරගෙන යන්න. දැන් මෙහෙම සිහින ඉලක්ක හදාගත්ත කෙනෙක්ට මේ දේවල් ක්‍රියාත්මක කරන්න යනකොට මන් දකින දේ තමයි පෞරුෂය කියන දේ වැදගත් වෙනවා.
පෞරුෂය ඕන. තීන්දුව ගන්න පුළුවන් වෙන්න ඕන. මේ පිළිබඳව පොඩ්ඩක් කතා කරමුකෝ. අනිවාර්යයෙන්. මම හිතන්නේ ඔබ කියන පැත්ත හරියම වැදගත් මේ පෞරුෂය කියන එක. එතෙන්දී පෞරුෂය කියන්නේ හරීම මේ වැරදියට පාවිච්චි වෙච්ච වචනයක්. ඒ කියන්නේ කෙනෙක්ට සමහර දෙනෙකුට නම් පෞරුෂය කියන්නේ මොකක්ද අර නිකන් මෙහෙම නිකන් ඉඳීම පෞරුෂය කියලා අපි මෙහෙම අහමුකෝ. ඇත්තටම ජීවිතේ පෞරුෂය කියන්නේ මොකද්ද? හරි. ඒක මම ගන්නම් මේ ප්‍රසිද්ධ මනෝවිද්‍යාඥ කාල් යුන් කියලා එතුමාගේ අදහස. එතුමා කියනවා සරල කිව්වොත් පෞරුෂය කියන්නේ ඇතුළතින් ඔබ කොයි වගේ කෙනෙක්ද? ඇතුළතින් ඔබ කොයි වගේ කෙනෙක්ද කියන එක තමයි පෞරුෂය ඇටියට ඔහු හඳුන්වන්නේ. ඒ වගේම තව වචනයක් කියනවා මේ චර්යාව කියන එක. චර්යාව කියන්නේ අනිත් අය දකින ඔබ කරන දේ. ඒතකොට අපි මේ වචන දෙක ලං කරලා ගත්තොත් පෞරුෂය කියන්නේ ඇතුළතින් මං මොන වගේ කෙනෙක්ද? චර්යාව කියන්නේ අනිත් අය දකින මම කරන දේ. ওই දෙක එකිනෙකට සම්බන්ධ වුණාට ඇත්තටම ඒක එකම දේ නෙවෙයි වෙනස්. ඒ කියන්නේ ඇතුළතින්ම පුද්ගලයෙකුගේ යම්කිසි ස්වභාවයක් තියෙනවා. අපි ඒකට පෞරුෂය කියලා කියනවා. ඒ පෞරුෂය ආ ඉදිරිපත් කරන විදිහේදී ඒක චර්යාවක් බවට පත් වෙනවා. එතකොට මේ පෞරුෂය කියන දේ එහෙම තේරුම් ගත්තොත් එහෙම රෝහිත මහත්මයා දැන් අපි සමහර අය හිතනවානේ පෞරුෂය කියන එක යම්කිසි ආකාරයකින් මේ අමුතුවෙම හදන්න ඕන දෙයක් කියලා. එහෙම එකක් නෙවෙයි. පෞරුෂය කියන්නේ තමන්ගේ ආයත ඇතුළ සොයා ගැනීම. තමන් කෙඹදු වර්ගයක කෙනෙක්ද කියලා ඇතුළතින් සොයා ගැනීම. ඒකට නිර්ණායක 4ක් තියෙනවා. අපිට වෙලා තිබුණොත් ඒක ගැන කතා කරන්න පුළුවන්. නැත්තම් අපිට එක මගල්ල යන්න පුළුවන්. ඒ වුණාට මෙහෙම දෙයක් තියෙනවා දැන් නිර්ණායකයන් තියෙනකොට ඒ වගේ පළවෙනි පියවර දෙවෙනි පියවර කියලා තියෙනවනේ. දැන් මේක නිර්ණායකයන් හදලා තියෙන මොකක් හරි ක්‍රමයක නේද මහත්තයා? ඔව්. ඉතින් මම කැමති අඩුගානේ ඒක නිර්ණායකයන් දෙකක්වත් අපි කතා කරනවා. අපි එහෙනම් ඒ හතරම කෙටිම කියමු. ඒ කියන්නේ ඔබේ හෝ මගේ පෞරුෂ ස්වභාවය අඳුනා ගැනීමට මේ කාල් යුන් ඉදිරිපත් කරපු මතවාදය අපි ඒකට කියන MBTI කියලා. ඒ ක්‍රමවේදයේදී මේ මනසේ කෙනෙක්ගේ පෞරුෂය හැදෙන ලක්ෂණ 4ක් ගන්නවා. ඒ 4 අනුව නිකන් වම් අත දකුණු අත වගේ පැති දෙකක් තියෙනවා. උදාහරණයට පළවෙනිම එක තමයි කෙනෙක්ගේ පෞරුෂය හැදෙන්නේ එයාගේ ජීවන ශක්තිය එයා ගන්න එළියෙන්ද ඇතුළෙන්ද කියන එක. පැහැදිලිවම දිශා දෙකක්. අපි අතරින් සමහර අය ජීවන ශක්තිය ගන්න හිත ඇතුළට ගිහිල්ලා. සමහර අය ජීවන ශක්තිය ගන්න එළියෙන් අනිත් අයත් එක්ක කතා බහ කරලා අනිත් එක්ක මූ වෙලා ක්‍රියාවලිය. ඒතර යම්කිසි කෙනෙකුගේ පෞරුෂය තීරණය වෙන ප්‍රධාන එක සාධකයක් ජීවන ශක්තිය පැමිණෙන දිශාව. දිශා දෙක ඇවිල්ලා එකක් ඇතුළතින් එළියට අනිත් එක එළියෙන් ගන්න එක. දැන් මේ දෙකෙන් එකක් අපිට ස්වභාවිකයි. එතකොට ඔබ රෝහිත මහත්මයා හොයාගන්න ඔබේ පෞරුෂය අපි ඒකට ඉංග්‍රීසියෙන් කියන එක්ස්ට්‍රෝවර්ෂන් ඉන්ට්‍රෝවර්ෂන් කියලා. ඔබ දැනගන්න ඕනේ ඔබ සාමාන්‍යයෙන් ඔබට ශක්තිය ලැබෙන්නේ එළියෙන් දැතුනේ. ඔබට එළියෙන් නේද ශක්තිය ලැබෙන්නේ? ඔබ එළියේ දැඟලුවාම පොඩ්ඩක් කතා බහ කරා ඔබට ජීවිතේ ශක්තියක් තියෙනවා. දැන් මරත් ඒ වගේ. නමුත් සමහර අය අපි අතරේ ඒකට පොඩ්ඩක් පැත්තට ගිහලා නිදහසේ හිටියාම කල්පනා කරාම හිත ඇතුළට ගියාම තමයි එයාගේ ජීවන ශක්තිය අවදි වෙන්නේ. එතකොට මේකෙන් කොයිකද උසස් එකක්වත් උසස් නැහැ. කොයිකද පහත් එහෙම නැහැ. හැබැයි මේ පුද්ගලයාගේ වෙනස. එතකොට තමන්ගේ පෞරුෂය තමන් ජීවන ශක්තිය ගන්න කොතනින්ද කියන දැනගන්න එක වැදගත්. නැත්තම් වෙන්නේ මොකද? හැමෝම හිතන සමාලලට මමත් ඔහේ කියවන්න ඕනේ මොකද අනිත් අය එහෙම කියවනවා කියලා. නෑ එහෙම නෑ. නැත්නම් ඔබට මට හිතෙන්න පුළුවන් අපි කියවනවා වැඩිද අපි නිකන් වැඩිපුර කටවහන් ඉන්න ඕනේ. එහෙමකුත් නෑ. තමන්ගේ ජීවන ශක්තිය ලැබෙන පෞරුෂ ස්වභාවයට විවෘත වීම වැදගත්. ඒක 1 2 3 4ත් යමුද? ඔව් යමු. ගෙල්ලන්නේ. දෙවැනි එක තමයි කෙනෙකුගේ පෞරුෂය තීරණය වෙන දෙවැනි නිර්ණායකයේ ඔහු ඇය ප්‍රිය කරන තොරතුරු මාදිලිය. ආයෙත් වම දකුණු වගේ දෙකක් තියෙනවා. සමහරු කැමති දිගට යන තොරතුරු වලට. ප්‍රැක්ටිකල් දිගට යන තොරතුරු. තවත් සමහරු කැමති මූලික අදහසට විතරයි. ඒ කියන්නේ මොන හරි තොරතුරු වර්ග දෙකක් තියෙනකොට එක චරිතයක් ප්‍රිය කරන්නේ ඒකේ සමස්තාර්ථය ගන්න. බිග් පික්චර් එක. තව චරිතයක් ප්‍රිය කරන්නේ තොරතුරු ගොඩාක් ඩීටේල් ගන්න. ඉතින් ඔබේ පෞරුෂයේ තීරණය වෙන දෙවනි සාධකයේ ඔබ ප්‍රිය කරන්නේ ඩීටේල්ස් වලටද සමස්තාර්ථයටද? නිකන් හිතලා බලන්න. කොයිකට ප්‍රිය කරත් උස් පහත් දෙයක් නැහැ. හැබැයි තමන්ගේ ස්වභාවය අඳුර ගන්න පුළුවන්. තුන්වෙනි සාධකයේ තමන්ගේ පෞරුෂය තීරණය වෙන රෝහිත මහත්මයා ජීවිතේ තීරණ ගන්න ප්‍රිය කරන විදිහ ඔළුවෙන්ද හදවතෙන්. අපි පුංචි කාලේ ඉඳලා අපිට කියනවා ඔළුවෙන් තීරණ ගන්න කියලා. නමුත් පෞරුෂ ස්වභාවය කියන විශේෂයට ආවම සමහර අය ප්‍රිය කරන හදවතින් තීරණ ගන්න. සමහර අය ප්‍රිය කරන්නේ තර්කයෙන් තීරණ ගන්න. එකක්වත් වැරදි නෑ. තමන් ප්‍රිය කරන්නේ ස්වභාවයෙන්ම තර්කයෙන්ද හදවතින්ද කියන එක හොයාගත්තාම තමන්ගේ පෞරුෂය අඳුර ගන්න පුළුවන්. අවසාන සාධකය. පෞරුෂයත් සම්බන්ධ වෙන්නේ තමයි එළිය ජීවිතේ තමන්ට තියන්න ඕනේ විදිහ. සමහර අයට ඕන සංවිධානාත්මක එළිය ජීවිතයක්. සමහර අයට සංවිධානාත්මක නොවන එළිය ජීවිතයක්. ඒ කියන්නේ සංවිධානාත්මක එළිය ජීවිතයක් කියන්නේ ඒගොල්ලන්ට හරියට අර අපි කියෝගේ ගොඩාක් ඒම්ස් ඕනේ හරියට අවුරුද්දෙන් අවුරුද්දට ප්ලෑන් ගහන්න ඕනේ. එහෙම යන්න ඕනේ. හැමදේම ප්ලෑන් ඕගනයිස් ලයිෆ් එකක්.
තව ආයෙත් ඕනේ ඔක කොහේ යන්න හරියද. ඒතර අපිට අයිතියක් නැහැ කියන්නේ නෑ හැමෝම ප්ලෑන් ගහන්න ඕනේ හැමෝම මෙහෙම කරන්න කියලා. ඒ හැබැයි ඒක බැලන්ස් කරගන්න පුළුවන්. නමුත් තමන්ගේ පෞරුෂයනුව එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම මේ කියව කාරණා 4 ගැන ඔබ නැවතිලා හිතුවොත් ඔබේ පෞරුෂයේ ඇතුළත ස්වභාවය ස්වභාවික දේ කුමක්ද කියලා ඔබට හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ ස්වභාවයයි කතා කරන්නේ රෝහිත මහත්මයා. තමන්ගේ පෞරුෂ ස්වභාවයට අදාළ රැකියාව තෝරගත්තාම සතුටින් ඉන්න පුළුවන්. අනිවාර්යයෙන්. ඒ කියන්නේ සමහර වෙලාවට මේ දේ කරන්න කෙනෙකුට කල් යනවා. ඇයි මේ ගෙවල් වල තියෙන ආభాෂය ගන්නකෝ. දැන් විශේෂයෙන්ම ළමයේ විභාගේ පාස් වුණාට පස්සේ ඒ ළමයා තෝරාගන්න විෂය ධාරාවන් පිළිබඳව තීන්දුවකට එන්න බෑ. අම්මට ඕන දුව ડોක්ටර් කෙනෙක් කරන්න. තාත්තට ඕන ප්‍රශ්න නැහැ කලාංශෙන් හරි කමක් නැහැ ගියාට ප්‍රශ්නයක් නැහැ කියලා. දරුවා මේ දෙකෙන් කොහොමද කෝකද තෝරගන්නේ කියලා ගැටලුවක ඉන්නවා. එතකොට වෙලා තියෙන්නේ Tamanට තීන්දුව ගන්න බැරි එක නේද? අනිවාර්යයෙන්ම ආර තීරණයක් ගන්න අපි පැකිලෙන ගතියනේ. හැබැයි ඇත්තටම තීරණය ගන්න ඕනේ දරුවා. ඔව්. අම්මා තාත්තා උදව් මත දරුවා තමයි තීරණය ගන්න ඕනේ. අර අපි කතා කරපු දේවල් ආස දේවල්, දක්ෂ දේවල්, සීන, පෞරුෂය. ඔය හතරේම Tamanට ගැලපෙන දේ තෝරගන්න පුළුවන් ඉගෙන ගන්න ඕනේ මොන පැත්තටද, රස්සාව මොන පැත්තටද යන්න ඕනේ කියලා. එතකොට එහෙම ගන්න බොහෝ දෙනෙකුට බෑනේ. ඔව්. මං හිතන්නේ ඒකට හේතුව නිවෙස් වල තියෙන ආකල්පමය ප්‍රශ්නේ නේද? හේතුව නිවෙස් වල තියෙන අතීතයේනේ දකින්නේ. ඔව්. අතීතයේ මෙන්න මෙහෙම ගිහිල්ලා මෙහෙම කරදරයක් වුණා කියලා උඩ සමහරට ආසනය ළමයින්ට ඒ අවස්ථාව දෙන්න හිතන අනේ නෙවෙයි ළමයට කරදරයක් වේද කියලා. හැබැයි අපි පිළිගන්න ඕන දේ තමයි වෘත්තීන් කියන එක මේ එකතන අතීතයේ නෙවෙයි ගොඩාක් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඉස්සර රෝහිත මහත්මයා අපි මුල්ම කාලේ මාධ්‍ය කරන කාලේ මේ කවි දැනුම අතර කොච්චර වෙනසක් තියෙනවද? ඒ කාලේ ගීත බිහි වෙන එක ප්‍රොඩක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේ කොච්චර පොඩි එකක්ද අද? ඒ කියන්නේ අපි දන්න අවුරුදු 10ක 20ක අතීතයේ තුල කොයිතරම් සමාජීය ආර්ථිකය වෙනස් වුණාද? ඒ නිසා අම්මලා තාත්තලා බය වෙන්න අවශ්‍ය නැහැ. අතීතයේ තමන් දන්න උපකල්පන වලින් දරුවන්ට තීරණ ගන්න ඉඩ දෙන්න ඕනේ නැහැ. ඒ අයට ගයිඩ් කරලා හැබැයි ඒ අයට තීරණ ගන්න ඉඩ දෙන්න ඕනේ. ඒ කියන්නේ තාක්ෂණෙත් එක්ක මුසු වෙන්න දරුවට ඉඩ දෙන්න ඕන කියන කතාව තමයි මේ කියන්නේ. ඒ වගේම මේ ලෝකයේත් එක්ක ළමයාට දකින්න ඉඩ දෙන්න. ඊට පස්සේ ඒ ළමයාට නිදහසක් දෙන්න තමන්ගේ ජීවිතය පිළිබඳ තීන්දුව ගන්නකොට හිතලා ස්වාධීනව තීන්දුවක් ගන්න gedara වපසරිය හදලා දෙන්න. එහෙම වුණාම ඔබේ දරුවා තුල පැහැදිලි ඉලක්කගත තීන්දුවකට යන්න අවස්ථාව උදා වෙනවා. ඉතින් අපි සූදානම් වෙනවා දවසේ මේ වැඩසටහනේ දෙවනි විරාමය ලබා ගන්න. දෙවනි විරාමයෙන් පසුව යලි සමබරව හැමදේ ගේන තරාදියත් එක්ක එකතු වෙන්න. තරාදිය. නිරන්තරයෙන් බොහෝ දේවල් ජීවිතේට එකතු කරලා දෙන යාල් ටීවී ඉදිරිපත් කරන තවත් වැඩසටහනක්. හැමදේම සමබරව ගේන්නට පුළුවන්කම තියෙනවා නම් ජීවිතය හරි සරල වෙනවා. ඒ වගේම ජීවිතය හරි සුන්දර වෙනවා. සුන්දරත්වය තමයි ජීවිතයට අපි එකතු කරන්න උත්සාහ කරන්නේ. අද දවසේ අපි මානව හැකියාව පුහුණු උපදේශක ඒ වගේම AIA රක්ෂක සමාගමේ සහකාර අධ්‍යක්ෂක දිමුතුරුවන් පියසේන මහතා තමයි අපේ මේ කතා බහට එකතු කරගෙන ඉන්නේ. දැන් අපි දිමුතු මහත්තයා කෙනෙක්ගේ හැකියාව හඳුනාගත්තා. ඒ වගේම ඔවුන්ට සිහිනය වලට යන්න ඉලක්කයන් හදාගත්තා. මේ ඒක වගේ පෞරුෂය ගැන අපි කතා කරා. දැන් Taman සතුව මේ දේවල් ඔක්කොම හඳුනාගෙන කෙනෙක් ඉන්නේ. එහෙම කෙනෙක් මේ ගමන ආරම්භ කරන්නේ කොතනින්ද කියලා තමයි දැන් මම ඔබෙන් අහන්නේ. මට හිතුණා එතනදී ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ කියන්නේ පොඩි සංකල්පමය අදහසක් ඊට පස්සේ ප්‍රායෝගික උදාහරණ 3-4ක් කියන එක. සංකල්පමය අදහස තමයි ඉන්න තැනින් කොහොම පටන් ගන්නවා අපි. ඒ කියන්නේ මෙතන ඉන්න පුළුවන් කෙනෙක් අපි වැඩසටහන බලනවා ඉන්න පුළුවන් මේ තාම අධ්‍යාපනයේ ඉන්න උසස් පෙළ තෝරගන්න හැටි කල්පනා කරගෙන ඉන්න ඔන්න ඔයාලට මුලින් ඉඳලම පටන් ගන්න පුළුවන් මේ කීව කාරණා ටික. අධ්‍යාපනයේ තෝරා ගැනීම තැන ඉඳලා. මෙතන ඉන්න පුළුවන් කෙනෙක් අධ්‍යාපනය ලැබලා ඉවරයි දැන් රැකියාවක් හොයමින් ඉන්න. ඔබට එතනින්ම පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ පෞරුෂයේ සිහින සහ තමන්ගේ දක්ෂතා ප්‍රියතාවයන්ට අදාළ රැකියාව පැත්ත වැඩිපුර හිතන්න. ඒ අතරින් ඔබ අතර කෙනෙක් ඉන්න පුළුවන්. එහෙම නෑ දැන් කොයි හරි රස්සාවක් කරන වෘත්තියක නියැලෙනවා. මේ ඒ සිහින ආරම්භය හිතලා නෙමෙයි කොයි හරි දැන් වෘත්තියක් කරගෙන ඉන්නවා. දැන් මේකෙන් එක පාර්ට්නර් කලබල වෙනවා. ඉතින් මම මෙහෙම දෙයක් නෙවෙයි කරලා තියෙන්නේ කියලා හිතන්න පුළුවන්. ඒත් ප්‍රශ්නයක් නෑ. ඔබට මෙතෙන් සිට ඒ පිළිබඳව තියෙන ඉව අරගෙන කොයි පැත්තටද යන්නේ කියලා හිතාගෙන හිතන්න පුළුවන්. හිමින් සැරේ තව ඕන තරම් කල් තියෙනවා. හිමින් තව අවුරුදු 2-3කින්
ඒකේ තමන්ගේ දිශාව වෙනස් කරනවාද දිගු කාලේ යන්න ඕන තැන ගැන දැන් හිතුවොත් ඉන්න තැනලේ තෙන්න යන්න කොහොමද පොඩ වෙනස් කරන්නේ එහෙම යන්නත් පුළුවන්. ඒ නිසා මම කැමතියි එහෙම යන්න පුළුවන් විවිධ ක්‍රමවේද පාවිච්චි කරපු චරිත ගැන උදාහරණ දෙක තුනක් මගේ ප්‍රායෝගික උදාහරණ කියන්න. අනිවාර්යෙන්. පළවෙනි එක රෝහිත මහත්මයා මට මතක් වෙන්නේ ඔබ ඒ කාලේ මාව දන්නා මම 2001 අවුරුද්දේ යුනිලීව ආයතනයේ මම අර මුලින්ම වැඩ කරන්න යනකොට ඒතර දැන් සාමාන්‍යයෙන් උතර මාව ගැනීමේ මේ සාම්ප්‍රදායික පාරේ ගිය සාර්ථකත්වයට ගිය කෙනෙක් හැටියට. ඇයි සාමාන්‍ය පෙළ හොඳට කරා උසස් පෙළ හොඳට කරා විශ්වවිද්‍යාලයට ගියා විශ්වවිද්‍යාලයෙන් එළියට ඇවිල්ලා හොඳ රැකියාවක් හම්බුණා ලොකු ආයතනයක ගියා. ඉතින් අර අපි සාමාන්‍ය සම්ප්‍රදායික පාරේ ගිය කෙනෙක්. අනිවාර්යෙන්. ඉතින් එහෙම ගිය කෙනා දවසක් වැඩ කරගෙන ඉන්නකොට යුනිලීව ආයතනයේ අර දැන් පොඩි ආඩම්බරයක් තියෙන දැන් මම සාර්ථකයිනේ සම්ප්‍රදායික පාරේ ඇවිල්ලා මම තමයි ලොක්කා වගේ හිතන් ඉඳලා ගියමුකෝ. දවසක් මගේ ලොකුකම බිමට වැටෙනවා. මම මගේ බොස්ගෙන් අහනවා ඔයාගේ වයස කීයද කියලා. මගේ ආයතනයේ යුනිලීව ආයතනයේ මගේ ප්‍රථම ප්‍රධානියාගේ නම සංදීත ජයසිංහ. මට ඕක ප්‍රශ්න අහනවා මට වයස අවුරුදු 28ක් 9ක් කියමුකෝ. විශ්වවිද්‍යාලයෙන් එළියට ඇවිල්ලා රස්සාවට ඇවිල්ලා මම එතුමාගෙන් ඇහුවාම ඔහු කියනවා මගේ වයස 26යි කියලා. දැන් තොර දැන් ගෝලයාට 29යි ගුරාට 26යි. මම බලනවා ඒ කොහොමද එහෙම වෙන්නේ? දැන් මම හිතන් ඉන්නේ මේ අර පාරනේ සාර්ථකම් පාර කියලා. ඊට පස්සේ ඔහු කියනවා ආදිමුතු මෙහෙමයි වුණේ මම ඒ ලෙවල් කරාට පස්සේ මාව තේරුණා බයෝ සයන්ස් වලට මට යන්න බෑ කියලා හිතුණා. මම ඒ වාර එකවර වැඩ දෙකක් පටන් ගත්තා. මම එක පැත්තකින් මාකටිං ඉගෙන ගන්න ගත්තා. මම වරලත් අලෙවිකරණ ඉගෙන ගන්න ගත්තා. අනිත් පැත්තේ මම පොඩි කම්පැනි එකක මේ රෙප් කෙනෙක් බවට පත් වුණා. සේල්ස් රෙප් කෙනෙක් වුණා. මම ඒ සේල්ස් රෙප් වැඩේ අවුරුද්දක් කරන් යනවා. අතරේ අලෙවිකරණේ අවුරුද්දක් තහවුරු කරගත්තා. අවුරුදු දෙකක් කියනකොට මට එක්ස්පීරියන්ස් අවුරුදු දෙකක් තියෙනවා. මාකටිං වල හොඳ බේස් ක්වොලිෆිකේෂන් එකක් තියෙනවා. ඒ දෙක පාවිච්චි කරලා මම ඊළඟට වෙන දැනකට ගියා. එතනින් ඉඳලා ආයෙ මාකටිං ඉතින් ටික සම්පූර්ණ කරගත්තා. තව අවුරුද්දක් සේල්ස් එක්ස්පීරියන්ස් ගත්තා. ඒතකොට මම ඒ ලෙවල් ඉඳලා අවුරුදු 3ක් ඇතුළත දිමුතු එක්ස්පීරියන්ස් සහ මේ දැනුම දෙකම ඇවිල්ලා හොඳ තැනකට මැනේජ්මන්ට් වලට එකපාරට ගියා අවුරුදු 21 22 දී. ඒතකොට දිමුතු ඒතකොට තමයි කැම්පස් ඇතුළට යන්න ඇත්තේ. ඒකල මම මේක අවුරුදු 4ක් විතර කරනකොට මම හරි සීනියර් මැනේජර් කෙනෙක් වුණා. ඔයා ඒතකොට කැම්පස් එකෙන් එළියට ඇවිල්ලා මෙතෙන් ආවා. එතකොට මේ කතාව මම කියන එකේ පරමාර්ථය විශ්වවිද්‍යාල ගමන හෝ මම ගියේදී අව탁සිරු කරන එක නෙවෙයි. එකපාරක් නෑ කියන නස්රුදීන්ගේ කතාව ආයේ මතක් කරන එක. ඒ කියන්නේ මම ආපු ගමනත් සාර්ථකයි. නමුත් මේ මගේ ප්‍රධානී අය කිව්වදී ඔහු තෝරගෙන තිබුණ වෙනම ක්‍රමයක්. කියන්නේ සාම්ප්‍රදායික අධ්‍යාපන රටාව යන්නේ නැතුව වෙන විදිහේ පාඨමාලා කරගෙන යනවා රස්සා කරන ගමන්. ඒතර එහෙම ගිහිල්ලත් අර කියන දක්ෂතාවයේ ප්‍රියතාවයේ සීනත් එක්ක අදාළ තැන හදාගෙන ඉන්න පුළුවන්. රෝහිත මහත්මයා ඒ අදහස කියනකොට මට පස්සේ කියන්න හිතෙනවා ඊටත් වැඩි ප්‍රබල චරිතයක් ගැන වෙනින්ම පාරක ගියපු. මම හිතන ඔබ කවුරුත් දන්න ලංකාවේ සුවිශේෂී පුද්ගලයෙක් දීපාල් සූර්යරච්චි මහත්මයා කියන්නේ. එතුමා මගේ ලොකු බොස් ඊගල් රක්ෂණ සමාගමට මම බැඳුණා 2007 දී. ඒතකොට එතුමා තමයි කළමනාකාරී අධ්‍යක්ෂවරයා. කියන්නේ කම්පැනි ලොක්කා. එයා හරි හිතවත් පුද්ගලයෙක්, හරිම සුන්දර පුද්ගලයෙක්. දවසක් කතා කරගෙන ඉන්නකොට මම ඇහුවා දීපාල්ගේ මේ වෘත්තීය ගමන් මගේ මේ කොයි පැත්තෙන්ද ඒ ලෙවල් වලින් ගිහිල්ලා කොයි කැම්පස් පැත්තෙන්ද ගියේ කිව්වම ඉතින් මම ලොකු හිනාවක් දාලා සුන්දරව කිව්වා. ඉතින් මට ඒ ලෙවල් පළවෙනි වතාවේ කණු තමා ගෙදර ගෙනියන්න උනේ කියලා. මං කව බොරු කියන්න එපා. නෑ බොරු නෙමෙයි. ඒක මං කව මේ කතාව හැමෝටම කියන්න. දන්න තැනකදී මම උසස් පෙළ අසාර්ථකයි. ඊට පස්සේ මම විශ්වවිද්‍යාලය යන එක හිතුවේ නැහැ. එතුමා කිව්වා මම රස්සාව පටන් ගත්තේ බිලියන ක්ලාක් කෙනෙක් හැටියට. යම්කිසි පොලිතීන් විකුණන ආයතනයක ක්ලාක් කෙනෙක් හැටියට බිලියන පටන් අරගෙන මම හිතුවා කොහොමද මේ කලබනාකාරී අධ්‍යක්ෂයෙක් වුණේ අවුරුදු 40 දී. එච්චර ලොක්ෙක් වුණේ. මම කිව්වා නෑ මෙච්චරයි. මට වැදගත් උනේ ආකල්පේ. මම හිතුවා දැන් මම අධ්‍යාපනයෙන් මේ පැත්තේ පොඩි පාඩුවක් වුණා. මේ රස්සාවේ මම මගේ උපරිමය දෙනවා. හැමතිස්සෙම කස්ටමර්ට උපරිම සේවය දෙනවා. එච්චරයි මම කරන්නේ. ඉතින් එයා බිලියනට හොඳටම කරාලු. ඒක බලන් ඉඳලා අවුරුදු දෙකක් ගිහලා තව කෙනෙක් වෙන රස්සාවකට කතා කරාලු. වෙන ආලවියක් සම්බන්ධ. ඒක හොඳටම කරනකොට ඒක දැකලා තව කෙනෙක් තව එක්කට කතා කරාලු. අවුරුදු 5ක් 6ක් ඇතුළත රැකියා දෙකක තුනකදී එන්න වර්ධනය වෙන තැනකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ එතුමා අවුරුදු 7ක් 8ක් ගිහලා තමයි ඉගෙන ගන්න ආය කල්පනා කරන්නේ. දැන් උසස් පෙළින් නැවතිච්ච අධ්‍යාපනයේ නැවත විශ්වවිද්‍යාල මට්ටමට ගෙනියන්න එතුමා කල්පනා කරා අවුරුදු 8ක් 9ක් ගිහිල්ලා නැවත විවිධ දේවල් ඉගෙනගෙන MBA කරලා ඒ පැත්ත සම්පූර්ණ කරගෙන හැබැයි එතුමා කියන්නේ මගේ පාර දිමුතු
පටන් ගත්ත රස්සාවේ උපරිමේ මගෙන් දෙන එක තමයි මම කරේ. එච්චරමයි මම කරේ. මම දන්නේම නැතුව මම ටිකෙන් ටික මෙහෙම ඇවිල්ලා අද මැනේජින් ඩිරෙක්ටර් වෙලා ඉන්නවා කියලා එතුමා මට කිව්වා. එතකොට රෝහිත මහත්මයා අර අපේ බලන් ඉන්න අයට ඔබ දැන් ඉන්න තැන අදාළ නැහැ. ඔබ දැන් පොඩි රැකියාවක හෝ පුංචි තැනක යමක් කරන් හිටියට දිග සිහින තියාගන්න. දිග සිහින තියාගත්තට මේ මොහොතේ උපරිම සර්විස් එක තමන් කර දෙන්න. උපරිම ජවයෙන් තමන්ගේ පාරිභෝගිකයාට තමන් සේවය සලසන කෙනාට උපරිම දේ කරන්න. ඔබ දන්නේව නැතුව ඉදිරියට යයි. ඒ අතරතුර තමන් සිහින ටිකත් ඔළුවේ කැරකෙනවා නම් ওই දෙක ගානට ආවෙන්න පුළුවන්. ඉතින් මට හිතෙනවා ඔය චරිත දෙක තුන ගැන කතාව ප්‍රයෝජනවත් වේවි කියලා. ඇත්ත. අර තමන් රැකියාව කරන තැනට හදවතින් වැඩ කරන්න ගන්න පඩියට ගන්න වැටුපට වැඩියෙන් වැඩ කරන්න කියන න්‍යාය අපිට උගන්වනවා. එතකොට සමහර වෙලාවට ප්‍රීතියත් එක්ක තමයි මේවා සිද්ධ වෙන්නේ. හැබැයි න්‍යායක් තියෙනවා, නීතියක් තියෙනවා. වැඩියෙන් වැඩ කරොත් අනාගතයේ පොලියත් එක්ක සබහාදාම දෙනවා කියන. අනිවාර්යයෙන්ම. ඒක හරි අපි ප්‍රායෝගිකව දැකපු නීතියක් නේ. පැහැදිලිව අපි දිවාර ගැන හිතන්නේ, පඩිය ගැන හිතුවේ නෑ. හැබැයි අපි හිතුව එක දෙයක් අපිට පැවරුණ වැඩේ ගැන. අපි හිතනවලත් වැඩිය හොඳට අපි කරපු හින්දා තමයි මම හිතන්නේ සාර්ථකත්ව කරා එන්න පුළුවන් උනේ. මම කැමතියි දැන් අපි අවසාන විනාඩි කිහිපය තුළ ඉන්නේ. දැන් මෙහෙම කෙනෙකුට දැන් ඔන්න තැන දැන් අවබෝධ කරගෙන ඉවරයි. දැන් මේ තැනට ඇවිල්ලා ඉන්නවා. ඒක නම් මෙතනින් පටන් ගන්නවා. ඒක නා කොයිච්චර කාලයක් ගත කරන්න වේවිද සාර්ථකත්ව කරා යන්නේ. දැන් ඕක නීගාව තියෙන ප්‍රශ්නේ. ඔව්. කොච්චර කාලයක් වැඩ කරන්න ඕන කියලා අපෙන් සමහරව අහනවා. මේ වෙන්නේ. මේ කාලේට මේ තැනට එන්න කොච්චර මං කාලයක් ඉවසන්න ඕනද කියලා. මේ ඉවසීම ගැන අපි කතා කරමු. එතන මේක හරි වටින කාරණයක් ඔබ කිව්වාගේ ඒක මේ ඒ පුද්ගලයාගේ අතේ 80%ක්ම තියෙන මේ පුද්ගලයාගේ අතේ. ඒ කියන්නේ 20%ක් අනිවාර්යයෙන්ම මේ බාහිර සාධක නැත්නම් අපි කියමු දෛවයේ වාසනාව ඕන දෙයක් වෙන්න පුළුවන්. මේ 80%ක් තමන් ගතේ තියෙන. අර කියනවා if you are the right person at the right time, right opportunity will come කියලා. එතකොට right opportunity එක හරි අවස්ථාව එයි if you are the right person at the right time. ඔබට අවශ්‍ය නිවැරදි පුද්ගලයා බවට පත් වෙලා නිවැරදි කාල සීමාව තුළ ඉන්නකොට හරි අවස්ථාව එයි. ඒ නිසා අර ආතතියක් ඇති කරගන්න එක පාඩුයි. කවදද මේක කරගන්න පුළුවන්? කවදද මට තේරෙන්නේ? මේ ආතතිය අපිව පස්සට ගෙනියනවා. වඩා වැදගත් වෙන්නේ අද දවසේ කරන දේ තෘප්තියෙන් කරමින් හීන ඉලක්ක ඔළුවේ තියාගෙන ඉන්නවා. හැබැයි අද කරන දේ හරිම තෘප්තියෙන් කරනවා. මේක අද කරන ගමන් දුක් වුණොත් එහෙම අයියෝ කවදද මට ඊළඟ ස්ටෙප් එකට යන්න පුළුවන් කියන්නේ හරිම පාඩු දෙයක්. ඒකේ තේරුමක් වෙන්නේ නැහැ. ඉතින් රෝහිත මහත්මයා මේකට උත්තර දෙන්න ගමන් මට එකම අගාරිච්ච පොඩි පැත්තක් ගන්න තියෙන විනාඩි දෙකක් ඒකට ගන්න. ඒ තමයි අපි දැන් රැකියාව කියන දේ ඔච්චර කතා කරේ. ඔව්. හැබැයි අපි අමතක කරපු කෑල්ල තමයි රැකියාව නැතිව සාර්ථක වෙන අය. ඔව්. ව්‍යවසායකයෝ. දැන් අපි බැලුවොත් එහෙම මේ අපි ජීවත් වෙන ලෝකයේ අපි වගේ වෘත්තිකයෝ ඉන්නවා හොඳට සමානට ඔබට පේනවා මේ වෘත්තිකයන්ට වඩා සමහර හොඳ තැන්වල ඉන්නවා ජීවිතයේ සාර්ථකව ගත කරන තවත් අය ඉන්නවා ව්‍යවසායකයෝ. ඒ කියන්නේ සමහර සාමාන්‍ය පෙළෙන් අධ්‍යාපනය හැලිලා උසස් පෙළෙන් හැලිලා නැත්තම් ඒ අධ්‍යාපනය ගත්ත එකේ කිසි අදාළත්වයක් නැහැ. ඔව්හු ඇය විසින් හොයාගන්න ලද ව්‍යාපාරික අවස්ථාවක්. සමාජයේ යම්කිසි ගැටලුවක් දැකලා ඒකට විසඳුමකට පුංචි ව්‍යාපාරයක් අරන් එනවා. අද බලනකොට අතිශය ධනවත් අනිත් අයට රස හදන පුද්ගලයෙක්. ඒ නිසා කොහෙත්ම අපි අව탁සීරු කරන්න හොඳ නැහැ. මේ ඒ ගතිය, ව්‍යවසායකත්ව ගතිය. දැන් අපි તો මන්ද හොඳට දන්නවා රෝහිත මහත්මයා මම හොඳ වෘත්තිකයෙක්. හැබැයි ව්‍යවසායකයෙක් හැකියාව මට නැහැ. හැබැයි අපි අතර ඉන්නවා වෘත්තීන් වල යෙදিলা ඒ වගේ ගමනක් යන්න ඒ තරම් හැකියාවක් නැති. නමුත් පුදුම ව්‍යවසායකත්ව හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ අමුතු විදිහට හිතන්න පුළුවන්, කොහේ හරි ප්‍රශ්නයකට අලුත් විසඳුමක් දෙන්න පුළුවන්. දැක්කහම මෙතන මේ වගේ දෙයක් කරොත් නැගලෙයි නේද? ওই වගේ අදහස් ඔළුවේ තියෙන. අන්න ඒ ගතිය ඔබ තුල තියෙනවා නම් අද ඕනතරම් මේ ව්‍යවසායකයන් නැගී හිටින සමාජයක් තියෙනවා. ඔන්ලයින් බිස්නස් තියෙනවා. එහෙම නැත්නම් අලුත් ප්‍රශ්න එනකොට ඒකට අලුත් නිෂ්පාදන සේවා ආර්ථිකයක් තියෙනවා. ඒ නිසා ඒ පැත්තෙනුත් ඔබට හිතන්න පුළුවන් මේ වෘත්තීයම වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ අර වෙනස් විදිහකට කියනවා රැකියා කරන්නෙක් නෙවෙයි රැකියා මවන්නෙක් බවට පත් වෙන්න ඕන. පැහැදිලිව. ඒ රැකියා මවන්නෙක් බවට පත් වුනහම රැකියා කරන්න ගොඩක් අඩිය ලැබෙනවා. ඔව්. එතකොට මේ එහෙම කියන්නේ එහෙම කරන්න තමන් තුළ විභව ශක්තියක් තියෙන්නට ඕන. තමන් මේ අපි මේ කතා කරපු කාරණාවත් එක්ක ගත්තාම තමන් කවුද කියලා අවබෝධ කරගත්ත කෙනෙකුට තමයි දිමුතු මහත්තයා මේ පියවර තියන්න පුළුවන්. ඒක හරි. නැත්තම් තමන්ට අව탁සේටුවක් දැනෙන්නේ අයියෝ මං වැඩක් නැහැ කියලා හිතනවනේ. තමන්ව අවබෝධ කරගත්ත කෙනෙකුට
හරි ශක්තිමත් ගතියක් දැනෙන්නේ. අනිත් අයට වෙවුන් නැතත් මන් දන්න මං යන පාර කියලා යට තේරෙනවා. ඒ කියන්නේ මෙහෙමනේ. දැන් මෙහෙම තීන්දුවක් ගන්න කෙනෙකුට පුළුවන් වෙන්න එපා. ඔව්. කියන්නේ තීන්දුව ගැනීම හරි වැදගත් වෙනවා. මට මේ දේ පුළුවන් කියලා විශ්වාස කරන කෙනා තමයි ඒ දේ කරන්න පියවර තියන්නේ. සිහින දකින කෙනා තමයි සිහින සැබෑ කරගන්නේ. එතකොට මේ ගැන කතා කරනකොට අපි මේ අවසන් විනාඩි කිහිපෙ ඉන්නේ. මේ අද දවසේ මේ වැඩසටහනට කාලේ මදි කියලා තමයි මට හිතෙන්නේ. ඇයි අපි දැන් ඔන්න මේ කෙනෙක් යම් තැනකට ගෙනල්ලා තියෙන්නේ. ඒ කෙනා දැන් අපෙන් අහනවා හරි මම සාර්ථක වෙන්න කොච්චර කාලයක් ගන්න මොකද්ද කරන්න කියලා ප්‍රශ්න කරනවනේ අපි. කොහොම වුණත් ඒ ප්‍රශ්න වලට අපි ගාව උත්තර තියෙනවා. අනාගතේ අපි ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් වැඩමුළු ගැන අපි කතා කරනවා. දැනුම ලබා ගන්න පුළුවන් තැන් ගැන අපි කතා කරනවා. ඒ දේවල් අපි මේ වැඩසටහන තුලින් කියා දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි. මම අවසාන තැනට එන්න. කෙනෙක් සතුටින් ඉන්නවා රැකියාව තුළ, තවත් කෙනෙක් අසතුටින් අර බල්ලා නාවන්න අරන් යන ඇදගෙන අරන් යනවා වගේ රැකියාවට අරන් යන්නේ. මේ දෙකම වෙන්නේ සිතුවිලි මත සහ ආකල්ප මත. එහෙනම් සතුටින් රැකියාව කරගන්න කොහොමද හිතන්න ඕන කියලා අවසාන වශයෙන් මට කියන්න. ඔව් මම දැන් අපි මේ කරපු දේ දෙකකට සාරාංශගත කරොත් එකක් සතුටින් රැකියාව කරගන්න වැදගත් වෙන ප්‍රධාන දෙයක් තමන්ට ජීවිතයේ උරුම දේ හරියට හොයාගන්න එක. ඒතකොට ඒ නිසා තමන්ගේ තීරණය ගන්න එක එක. ඒතකොට ඒක හොයාගත්තාම සතුටින් වැඩ කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම. දෙවැනි එක ඒ තීරණය හොයාගත්තට ඒක ඒ යන ප්‍රශස්තම තැනට යන්න යම් කාල සීමාවක් යන්න තියෙනවා නම් ඒ කාල සීමාවට යන්න තියෙන කාලේ අද ඉන්න තැන උපරිමයේ දෙන්න හිතාගත්තොත් විතරයි සතුට දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි ළඟ සතුට ඇති වෙන්නේ අනිත්‍යයට සතුට දෙන්න පුළුවන් නම් විතරයි. මට ලෝකයට මන් දෙන්නේ දුක නම් මගේ තුල සතුටක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා මම සේවය කරන තැනට මම සතුටෙන් සේවය කරනකොට උපරිම සතුට මට එනවා මට ඕන තැනට යන්න පුළුවන්. ඒ නිසා ඔබට ඕන තැන හොයාගන්න උත්සාහ වෙන්න. එක ඒ තැන දැන්ට හොයාගෙන නැත්තම් ඒක හොයාගන්නකම් දුක් වෙලා ඉන්න එපා. ඒක හොයාගන්නකම් ඉන්න තැනට උපරිම සේවය සතුට දෙන්න. එතකොට ඒක හොයාගන්නත් පහසුතාව ලැබෙයි. සරල කතාව. එහෙනම් මේ වැඩසටහන අවසන් කරන්නට සූදානම් වෙන වෙලාවේ ඔබ දක්ෂයෙක් නම් ඔබ කැලේක හිටියට ගැටලුවක් වෙන්නේ නැහැ. ඔබව සොයාගෙන ඔබ නගරයට ඇරන් යන්න පිරිසක් ඒවි පාරක් නැතත් ඒ කැලේට පාරක් කපාගෙන. එහෙනම් ඔබ වෙන්න ඕන කවුරුන්ද? දක්ෂයෙක් කියලා ඔබව තෝරා ගන්න වෙනවා. ඔබ දක්ෂයෙක් නම් අනිවාර්යයෙන්ම යම් දවසක ඔබට තැනක් උදා වෙනවා. දක්ෂතාව දැක්කම මිනිස්සු ඔබ නගරයට අරන් යනවා. ඔක තමයි සරලව කියන්න තියෙන්නේ. එහෙනම් අද දවසේ අපි ස්තුතිවන්ත වෙනවා අපේ කෙටි ආරාධනාව පිළි අරගෙන මේ ස්ථානට ආපු ඒ වගේම මානව හැකියාව පුහුණු උපදේශක AIA රක්ෂණ සමාගමේ සහකාර අධ්‍යක්ෂ ඒ වගේ මාධ්‍යවේදී අපේ දිමුතුරුවන් PSC මැතිතුමාට ස්තුතිය පුද කරනවා අද අපේ වැඩසටහන සහභාගී වීම සම්බන්ධයෙන්. ඔබටත් බොහොම ස්තුතියි රෝහිත මහත්මයා මේ සඳහා ආරාධනා කරා. එවනම් යලි අපි ඔබ හමු වෙන්න බලාපොරොත්තු වෙතුයි අද තරාදිය නිමාවටපත් කරන්නේ.